ටෙක්නොලොජියා. ටෙක්නොලොජි. ටෙක්නොලොජියා. عشدنها. ටෙක්නොලොජියා. عشدنها تكنولوجيا. ටෙක්නොලොජියා. පින්වතුනි, බොහෝම ලස්සන උදෑසනක්, බොහෝම ලස්සන පෝය දවසක්. එක පෝය දවසක්. මං පන්සලේ බණ මඩුවේ බණ කියනවා. පින්වතුනි, මෙහෙම බණ කියන මට ඇහෙන ශබ්ද බොහොම ශබ්දයක්. සරස්, බරස්, සරබරස්, සස් සස් කියලා. පින්වතුනි, මෙච්චර ලස්සනට බණ කියන මට නැවත නැවත ඇහෙනවා. සරස්, බරස්, සරබරස්, සස් සස් කියලා. මෙච්චර ශ්‍රද්ධාවෙන් මේ ශ්‍රද්ධාවන්ත පින්වතුන්ට බණ කියන මට මේ ශබ්දය ඇහෙන තැන පේන්නේ නෑ. පින්වතුනි, මම වම බැලුවා, දකුණ බැලුවා, උඩ බැලුවා, බිම බැලුවා, පේන්න නෑ. පේන්න නෑ. පින්වතුනි, මෙච්චර ලස්සනට බණ කියන මට ඇයි මේක පේන්න නෑ? මම දෙයියන්ට කිව්වා, දෙයියනේ මේක මට පෙනියන්. විනාඩි 11ක් ගියේ නෑ පින්වතුනි, අමුවේ පේනවා. අමුවේ පේනවා. පින්වතුනි, අන්න අර කෙරෝල බීරළුවකට හේත්තු වෙලා දෙයියනේ අවුරුදු 80ක විතර උපාසකම්ම කෙනෙක් සිල් රෙද්ද අස්සේ දාගෙන හුත්ත කසනවා. හුත්ත කසන. මේ ජාති ජාති සියලු නිමිති කොටගෙන හටගත් වූ කුසල කර්මයෙන් හුතු කැසීම වර්ධනය වේවා. කෙලවර අමා මහ නිවන් සම්පත්තිය මත්පත් වේවා කියලා සාධුකාරයක් දෙන්න පින්වතුනි, සාධුකාරයක් දෙන්න. සාදු සාදු සාදු.